පව් කළ ගොනෝ ඒ ෂෝක් මල්ලි ඔහෙට තේරෙන්නේ නැහැ සබාදහම මක් හරි කියනවා කියලා. සබාදහම මොකද බං කියන්නේ? යකෝ අද දෙයයන් ආසේ බොන්නම මම ආපු දවසක් හොඳේ. දවස් 3-4කින් මක්වක් කරේ නැතු නිකන් ඈලි මෑලිලා මුස්තු එත්තුලා ගිහින් තියෙනවා. අම්මා පොන්. මේ පොලිසියත් එක්ක ලේසි වෙන්නේ නැහැ හොඳේ. මොකෝ අපි දවස් 3-4ක් මක්වන්න නොකර මෙහෙම ඈලි මෑලි වෙලා ඉඳලා තියෙනවයි. අම්මා පො මිලෝරහක් නැද? ඉතින් මක් හරි කරන්නේ ඕන. යකෝ ඉතින් ඕක අහන්නත් දෙයක්. මක්කාරි කරනවා නම් මාත් දෙන්නම් 500. මල් ළඟත් ඇති 350. අන්න බලහන් ඉතින් අපේ එක තුනක් කරන්න බැරි දෙයක් නැහැ නෝ හොඳේ. අන්නේ කතාවේ නම් ඇත්තක් තියෙන හොඳේ. මාත් එකෙන් මේ කතාවට එකගයි. මොකෝ මක් හරි කරනවද? අනිවාර්යෙන් හොඳේ. මං ඕන දෙයකට ඔට්ටු. කොන්නෝ නම් කරමු. මං කිව්වනම් සබාදහම මක් හරි කියනවායි කියලා. එහෙනම් ඔට්ටුයිනේ. කරමුනේ. කරමු. හරි මෙන්න මගේ 500. මාත් දාන 500. එච්චරමයි තියෙන්නේ හොඳේ. මං ඕන එකට ඔට්ටුයි. මගේ මොකද්ද කරන්න ඕන කියන්නේ? හරි එහෙනම් කට්ටියම කොන්නවයි. එකෙන්ම කරමු හොඳේ. හරි එහෙනම් කරමු. කරමු. යම බටු මණ්ඩිය සුද්ධ කරමු. බටු මණ්ඩිය සුද්ධ කරන්න. කුණාරප කතා කරන්න එපා බා. එහෙනම් ඔට්ටුයි ඕන දෙයක් කරමු කිව්වේ. ඕන දෙයක් කරමු කිව්වේ බං. උඹේ ඔය ලබ්බේ බටු මණ්ඩි සුද්ධ කරන එක නෙවෙයි. පොඩි සොට් එකක් ගහමුයි කියන්නේ. බස් ඔට් එකක් දාමුයි කිව්වේ නෑනේ. බුගුවේ මොන හරි කරමුයි කියලා. මට පාකිස්තාන් කුණු හබ්බලෙන් තමයි උඹට ඔක කියන්න බෑ. දැන් මොන හරි කරමුයි කිව්වේ. මොකෝ බටු මණ්ඩි සුද්ධ කරන එක හොඳ නැත. හොඳයි ඒක උඹට. උඹ සොට් එකක් දාමුයි කිව්වේ නෑනේ. බුගුවේ මොන හරි කරමුයි කියලා. බහිද උඹේ බටු මණ්ඩිය සුද්ධ කරන එක අපිට විනෝදයි කියලා. බල කිව්වෙන් බලන්න මක් හරි කරන්න ඕනේ කියලානේ. මං ඉතින් බලලා හොඳ දෙයක් කිව්වා. බල බැලන්න නිකන් හිටපියෝ. මුන්ගේ ආණ්ඩුවක් ඔන්න ඔහොමයි. කුප්පෝඩමයි කරන්නේ. තනිකර ඇත්ත. තනිකර මිනිසු රවට්ටලාට පච කිය කුප්ප කතා කිය මිනිසුන්ගේ හැංගීම් දැනෙන් එක්ක ඔය වගේ කුප්ප විදිහට සෙල්ලම් කරන් ලෑස්ති වෙන පසෝක් මල්ලි හොඳේ. අම්මපා වෙන කෙනෙක් වුණා නම් කේනෝ පොළු පාරක්. උඹ හින්දා ඉවසනෝ. ඔව් අය දන්නවනෝ ඉතින්. රට බංකොලොත් තුනත් ඔයලා ආණ්ඩු කාලේ අපි බීලා කාලේ හිටිය නෝලාම. යකෝ පෙට්‍රෝල් පෝලින් කොරෝනා කාලෙවත් අපි මේ ආකාර නොබී හිටියේ මං කියන්නේ. අම්මා ඒක නම් ඇත්ත. මුන්ගේ මේ ආණ්ඩුවක් ගත්තට පස්සේ මිනිසුන්ට බොන්න තියක් කනවා තියෙන හැබැයි. මුන් දන්නේ පයිල් හදන්නයි නඩු කිය මිනිසු හිරේ දාන්නයි විතරයි. ඒකවත් හරියට කරගන්න බෑ මුන්ට. ඇයි ඉතින් කෙන්දිරි ගන්න? කවුද කෙන්දිරි ගන්නෙ? බලයි යවුණු කෙන්දිරි ගන්න. අනේ අපි නම් කෙන්දිරි ගාවේ නෑ. උඹලගේ උන් තමයි ඔය කෙන්දිරි ගන්න. පවුල් පිටින් හිරේ යනවා, නෑල්ල මස්සිලාල හිරේ යනවා, හැංගිලා හිටපෙවුන් හිරේ යනවා. ඉවරයක් නෑ ඉතින්. ඉර යනවා නේ තෝයි පලි ගන්නවා. හැංගිලා හිටිය? කවුද අපේ ලොක්කලා හැංගිලා හිටියේ? හැංගිලා හිටියන් උඹලා පොලිස් ලොක්කා. ඊයයි අර කියලා තිබුණේ. ඊයයි සාමාන්‍ය විදිහට කෑම කාලා, සාමාන්‍ය විදිහට නිදාගෙන, ඊයගේම ගෙදරක සාමාන්‍ය විදිහට උන්නේ නැහැ කියලා. ඊයයි මේ කොහෙවත් හැංගිලා හිටියේ නෑ හොඳේ. එයයි සාමාන්‍ය විදිහට එයාගේ ගෙදර සාමාන්‍ය විදිහට කාලා සාමාන්‍ය විදිහට එයාගේ ඇඳේ නිදාගෙන හිටියා නම් සාමාන්‍යයෙන් ප්‍රවෘත්තිවල දා පොලිස් කණ්ඩායම් කීපයක් සාමාන්‍යයෙන් එයව හොයන බව එයයි සාමාන්‍යයෙන් දන්නේ නැත. වලා මේ දන්නව නම් අර ආකාර උසාවියට නැමදින් ඉදීය. මොකක්වත් නේ පොලිසියට දෙන බැරිකම. නැතුව ඒ මනුස්සයා හැංගිලා ඉන්න බින්ගුඩ් එක්ක. බින්කුණ්ඩෝ වගේ තමයි තොපේ හොරා කාපු 70 සේරම හැංගිලා ඉන්නේ. ඔය කෝක් කමිටුව ටික බින්කුණ්ඩු ටික එක එක එළියට ගන්න. එතකොට අර අපේ ඇමතුමා පවුල් පිටින් හිරේ ගියේ හැංගිලා ඉඳලා නැහනෝ. ඌ අර බෙහෙත් කුප් වල ලුණු වතුරයි විස බැක්ටීරියා පුරවලා ගහලා මිනිසුන්ට විදලා මිනිසු ටික පොළොවට හැංගුවනෝ. උඹලගේ ආණ්ඩුව තියෙන කාලේ හොරු හැංගිලා හිටියේ නැහනේ. උන්නේ බම් මේකේ රජ කර කර නටාගෙන හිටියේ. උන් මේ හීන් හැරේ හදන ඔයලා ලොක්කට ෂොට් එක දෙන්න හොඳයි. ඒ ඌවනම් කරන්න හම්බ වෙන්නේ නැහැ ඉතින් හොඳේ. පහුගිය මාස 4-5 ඇතුළත මිලියනයක් ඡන්ද දීලා අපේ ලොක්කා ආපහු අනුමත කළානෝ. කොහාට අනුමත කරේ? අපායට? අපායට නෙවෙයි. දැක්කේ නැතර 655 පොත් වලට පෙන්නුවා. අර ඒ කට්ටිය සංවිධානය වෙලා අපේ ලොක්කා නිදොස් කොට නිදහස් කරන්න හදන්නේ. තනිකර ධර්ම යුද්ධයක් හොඳේ. කොහොමද මන් ධර්ම යුද්ධයක් කරන්නේ? ඒ දාන්තයි ධර්ම යුද්ධයකදී මිසයිල් බෝම්බ එහෙම ගහන්නේ නැතේ. නෑ. ධර්ම යුද්ධෙදි ගහන්නේ ගන්ටාරනේ. ඔන්න මේ දවස්වල ඡන්දයක් තිබුණා නම් උඹලට 100ට 3 තියා රබර් යට දෙකවත් බේර ගන්න හම්බ වෙන්නේ නැහැ හොඳේ. ඒ මොකෝ? අපේ ලොක්කගෙත් ගහය නීච වෙලා. උඹලයි ලොක්කයි ගහය නීච වෙලා නෙවෙයි. ලෝක යුද්ධයක් වෙනකොට යුද්ධ බිය හිතට දැනෙනකොට ඉස්සෙල්ලා මතක් වෙන කවුද කියාපන්කෝ. ඇත්තටම කවුද බං? ඔලා මේ කවුද අහන්නේ ඉතින්? යුද්ධයක් ආවම මතක් වෙන්නේ දිනෝදේශේ බේරගත්ත අපේ ලොක්කනෝ. යුද්ධයක් ආවම ඔව් යුද්ධයක් ආවම තමයි.
යුද්ධේ කෙසේ වෙතත් සුද්ධයක් දුන්නා වුණා මතක් වෙන්නේ උඹලයි ලොක්කා. පේනෝනේ රටයි ජාතිය ඉස්සර දාගෙන කෙලලා තියෙන කෙලිල්ල. තාම එලි වෙන්න පටන් ගත්තා විතරයි හොඳේ. කරුණේ මොකද කට්ටිය පාටිය? මොන පාටිද බං? මං ඉතින් වසන්ති නංගි ආපින්ද කට්ටිය පාටි වෙන්නේ නැති කියලා. වසන්ති? මොන වසන්තිය? හත්වලානේ. මොන වසන්තිය කියන්නේ? කවුද අපේ ගෑණි? එහෙම දන්නේ නැතේ. මලහත් පිලව්වයි. වසන්ති කොහෙද හිටියේ? හීන් නංගි වසන්ති කුසුම් නැන්දයි අර තුන්දෙනාත් ගේ ඉස්සරහ හිටියේ. මලහත් පිලව්වයි යකෝ. ඔන්න පුතෝ. ලෝකෙ උද්දේ පටන් ගන්න තමයි හදන්නේ. කැමරා ලෑස්ති කරලා නැත්තේ ඵලයන් ගෙදර. අද ගෙදර කැම්කුත් ප්ලාස්ටි කරලා. එහෙනම් සර්ප්‍රයිස් කරන්න වෙන්නේ නැති. මේ මම යන හොඳේ. ඇලේ වතුර පාර හරවන්න ආවේ. එහෙනම් මම යන හොඳේ. යකෝ මලහත් පිලව්වයි. ඇයි මොකෝ? ගෙදර ඵලයක්. යකෝ ඒ ගෑණි දැන් මාස 4-5කට පස්සේ ගෙදර ආවේ. එහෙනම් ගාමන් ගිහිල්ලා හම්බ කරගෙන පුවත් අරගෙන ආවිල්ලා. වලා මේ මලහත් පිලව්වක් නොවෙන්නේ යන්නේ. ඇයි මොකෝ? අනේ සෝක්මලි බයිසිකල් ඩිංගක් දියා. අනේ කුඹම් බයිසිකල් පොඩ්ඩ හන්දිර ගිහින් දාපන්කෝ. හන්දිය පැත්ත කොහෙද යන්නේ? ගෙදර ඵලයන් මුත් එක. අන්න කුමු ගෙදර ගිහින් දාලා වරෙන්. ගෙදර ගිහලා හරියන්නේ ගෙදර ගිහිල්ලා හරියන්නේ නැහැ කිව්වේ. ගෙදර ගිහලා හරියන්නේ නැහැ කියන්නේ කඩේ ණය පොත පියවන්නේ කියලා වසන්ති රුපියල් 10000ක් කියලා තිබුණා. ඕකෙන් 5000 න කඩේට දුන්නේ. ඊටු 5000 මට වීදම් උනායි කියහන්කෝ. හීනෙකෙන් මම හිතුවේ නෑ මේ ගෑණි අඩහිත කරාපහත් වෙයි කියලා. ඉතින් හරිනේ. ඒකි මේ ගාමන් ගිහිල්ලා දුක් විඳලා මාස 4-5ක් ගිහින් කඩේ නයිට ගෙවන්න ගත්තේ. උඹ මෙතන ජෝගි නටලා පිස්සු කළේම හරියනවද? ඵලයක්. ගෙදර කෑම එහෙම ලෑස්ති කරලා ඇත්තේ. දැන් මම මොකද්ද කරන්න කියපන්කෝ. ඉතින් දැන් ඔය ගෙදරට ඉලුණු වරක මේක ටිකක් ගෙනත් දෙන්නයි කියලා. එළවලු කියන්නේ බං ගේ හරියට කෙහෙල් මොයියක්වත් නැහැ. එහෙනම් කෑම ලෑස්ති කරලා මම ඇත්තේ. ඵලයක්. හරි වරෙන්කෝ යන ගමන් ඔය මක්කම කරලා එකතු කරගෙන යමු. කවරේ බල්ලගෙන ඉන්න. උඹ ලෙඩ වෙලා ඒ 5000 බේක් ගත්තයි කියලා කියපන්. හරිනේ 2500ක බේක් ගත්තයි කියපන්. ඉතුරු ඒවයි ඔය ලෝලු වරක මේක ගෙනාවයි කියන් ගෙදරට. ඉතින් උඹ ලෙඩ වෙලා හිටියේ නැහැ කියලා කුසුමන්ද දන්නෝනේ. කුසුමන්ද කියයි උඹ ලෙඩ වෙලා හිටියේ නැහැ කියලා. ඔබ දවස් 3-4කින් ගෙදර ගියේ නැහැ නෝ. ඔබ දැන් කියපන් මේ සනීපේ ගියේ. කෝකටත් පාමසියෙන් බෙහෙත් මක්කර පෙති ටිකක් අරන් යන්නේ. නැත්තම් කොහොමද බෙහෙත් ගන්න වෙයි. මේ යන ගමන් හන්දිය තියන් තමයි පාමසිර ගිහිල්ලා මක්කර බෙහෙත් ටිකක් ඉල්ලන් යම. ගුටි කාලා බෙහෙත් ගන්නවට වැඩිය මක්කර බෙහෙත් ටිකක් වෙන්නලා එහාරෙන් බේරෙන එක තමයි වඩා හොඳ. මොකෝ? නෑ මේ පොඩි බෙහෙත් පෙති ඩිංගක් ඉල්ල ගන්න ආවේ. තුන්ඩුවක් තියෙනවද? තුන්ඩුවක් නෑ මේ. අපේ ගෑණි මේ මාස 3-4කට පස්සේ ගෙදරට කඩා පහත් වෙලානො. විසුමක් වෙන්නේ නැහැ. හොඳේ. දන්නේ නැද්ද ඉතින් මේ මක්කරි පෙති ඩිංගක් ඉල්ල ගන්න ආවේ. කොහොම ඉන්නකො මේ ඔබ ගෙදර ගිය ගමන් වසන්තට එන්න කියපන්. කාන්තයි සනීප වෙනකම් ඔක්කොම බෙහෙත් ටික බොන්නේ කියලා හොඳේ. ඇත්ත වගේ කියපන් හොඳේ. හරි පණ පිහිටවල දෙන්නම්. හරියාකාර මිනිහෙක් කියනනම් උඹලට ඔහොම ගාමන්ට වල මහා ඉන්න වෙන්නේ නැහනෝ. රස්සාවක් නොකර අද කාලේ ජීවත් වෙන්න බෑ අම්මේ. කඩේ ණය පුත අච්චර පිරලා තියෙද්දි රස්සාවක් නොකර කොහොමද ඔක ගෙවලා දාන්නේ? උඹලා රැයලි වෙනකම් මහානවයි යෝක. මාසෙකට දවස් 7-8ක්වත් ඕටී කරගන්න ඕනේ. නැත්තම් හදිසියකට අතේ කීයක්වත් ඉතුරු කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නංගි ඔහෙ දැන් කඩේ ණය ටික ගෙවලා ඉවර කරගත්තයි. මම සාන්තර රුපියල් 10000ක් දැම්ම තැපල් කන්තෝරුවේ. ඉතුරු ණය ටිකක් ගෙවලා දාන්න කියලා. මට නම් විශ්වාස නැහැ මූ ගෙව්වද කියලා.
ඔය ඉන්නේ. දවස් 3-4කට පස්සේ කොහේ ලකලද මන්ද? හැමදාම කොහමද අම්මේ? හැමදාම නෑ. සතියකට දෙකකට සැරයක් දවස් 3-4ක් කොහේ යනවද මන් දන්නේ නැහැ. අහපන් කොහෙද ගිහින් ඉති කියලා මොලේ? මේ ආපු ගමන් ඇඟට කඩාගෙන පයින් එපා. මේ අම්මා තමයි මේකිටත් ඔව පුරුදු කරන්නේ. මම මොකද කරේ? මිනිහෙක් වුණාම පස්සේ ගහලා බැලලා අඩත් ඒටකම් වල හදා ගන්න ඕනේ. නැත්තම් මූ පිස්සු කෙන්නෝ. වලාමේ ඔය ආවයි. ඩිංගා කියන්න එපා. මං එනෝන ටීවී එකක් හන්දිට එක්කන් යන්න. එන සන්තයි. ඔව්. වෙලාවට බේත් ටික බොන්න ඕන හොඳේ. හනිපෙනක. හා. කොහොමද බෙහෙත් ටික ඔක්කොම බොන්න ඕන. අමාරුයි හරියට ඇඟට. එන මම යනවා. හා ගිහින් වර. ගිහින් එන්න. හා. ගෙදරට ගන්න එළවලු මේ ආක මේක ඩිංගක් ගෙනාවා. බලන්න ඔහේ නෝ ගත්තා නැහැ නෝ. දානෝ නම් කිචන් කෑල්ලක් හරි අරන් එනු. අර ඔහේ ඩිංග මහත් වෙලා හොඳේ. ඔහේ ලෙඩ උනේ. ඒකන වලාම දවස් 3ක් බෙහෙත් බිව්වා. තව දවසකට කොහොද බෙහෙත් තියෙනවා. ඕකට බෙහෙත් ටික මම ළඟ තියාගෙනම ඉන්නේ. මොකද උකට උනේ? අපි දන්නේ නැහැ නේ උඹ ලෙඩ වෙලා හිටියේ කියලා. මොකද ඇත්තටම කොට උනේ? ආමේ මොකක්ද අර කිචන් ගුණයද මොකද්ද හැදුනානු? ඒක මොකද ඉතින්? පිළිතාල නෙමෙයි මං උකුණලා හටලා ඩිංගා වහන් වෙලා වුන්නේ. ආදිසෙන්වත් ඔහලා දෙන්නට බෝනොත් කිය. චිකන් ගුණිය? අම්මා පොහොඳේ. හැදුනාට පස්සේ ඉන්න බෑ මුළු ඇඟපතම රිදෙනවා. කන්න බෑ බොන්න බෑ. ඇඟපත ඔක්කොම දෙවිල්ලයි. ඉතින් ශාන්තයි දැන් මොකද හොඳේ? නැත්තම් වලා මේ ආකාර හිටගෙන වාඩිලා ඉන්නේ. මොනවද බම් මේ ඔබ කවදාවත් දෙච්චරනේ ඉතිගෙනාවේ? වස විස නැති එළවලුනේ කන්න කිව්වේ. ඔන්න මම වස විස නැති ඒවායින්ම අරගෙන ආවා. ඔය සල්ලි වගේකුත් දාලා තිබුණානු. ඕ දැන් දාපු සල්ලි කඩේ ණය ටිකේ ඉවර කරුවේ. වලා මේක තිබුණයි යන්තම් බෙහෙත් ටික ගත්තා. නැත්තම් හුදු කොටි තමයි දාන්න වෙන්නේ හොඳේ. කඩේට 5000ක් දුන්නා. ඔය අයිට එච්චර අමාරු නයි ශාන්තයියේ. අමාරු නයි කියන්නේ හත්තලාමේ මුළු ඇඟම පණ නැති වෙලා හිටියා. එහෙනම් පෙරේද ඔය මාළු අල්ලල්ලා හිටියයි කියලා ආරංචියක් ආවේ? මාළු වැල්ලුවයි කියන්නේ ඉතින් වස විස නැති කෑමනෝ කන්නේ කිව්වේ. රුපියල් 5000ක් කඩේට දීලා ඉතුරු 5000න් ඔහෙ මොකද්ද කෙරුවේ? වලා මේ බෙහෙත් වලටම 2500ක් ගියා. ඔය ඉතුරු 2500න් තමයි ඔය එළවලු ටික අරන් ආවේ. මොනවද බම් මේ ඔබ ගෙනාවේ? ගාස් නිවිති. පොහිල. කෙහෙල් මොයි. අලු කෙසෙල් දෙල් මේ ඔබ සල්ලි වලට ගෙනාවේ? නැතුවත් වෙලා. නිවිති. පොත්කට මට නම් මො විශ්වාස නැහැ. යකෝ ඉතිහාසෙ කවදාකද මඤ්ඤෝ කපද්ද පොලිස් මොකෝ කඩවල වලින් කාලා තියනද කියහන්කෝ. ඔය යලපාරවාදී වලට වල ලෝණ තරම් තියෙනවනේ. බලට ඉතින් කෙනාවත් වැරදි නැතත් වැරදි. ගෙදර ගස්සල පොලොස් නැද්ද අම්මේ? මොකෝ නැතුව තියේ? මේ දැන් කඩු පොලොස්නේ. මේ තාමත් කෝල්ල පිටි. මේ මුගේ මගෝඩියද කොහෙද බා? ඇත්ත කියනවා සම්සල් වලට මොකද කරේ? ඔන්න ඕකොනෝ. ඔයාට දෙයක් කිව්වම විශ්වාස කරන්න බෑ නෝ. මේ බලන්නකෝ බෙහෙත් ටික. එතකොටත් විශ්වාස කරයිනේ. මොකද්ද හරි තියෙන අසනීපේ? කිචන් ගුණයද මොකද්ද කියලා තමයි දොස්තර මහත්තයා කිව්වේ. කිචන් ගුණය? ඔව් හොඳේ. අතපය රිදෙනව ඉන්න බෑ. දොස්තර මහත්තයා කිව්ව ටිකක් බෙඩ රෙස් කරන්නයි කියලා. බෙඩ රෙස් කරන්න වෙන්නේ ඉතින් පැදුරට වෙලා තමයි. කවුද හොඩේ බෙහෙත් දුන්නේ? බෙහෙත් දුන්නේ දොස්තර මහත්තයා. ඒක තමයි නේද? හොඳම බෙහෙත් වලින් දීලා තියෙනවා. මෙන්න මේක පොඩ්ඩක් අල්ලගන්න අම්මේ. අන්න ඒකන වලාමේ මං කිව්ව මට බාල බෙහෙත් එමෙපයි කියලා. පේන්නේ නැතර අපි එමුතුමෙක්ගෙම හිරේ ගිහලා ඉන්න බාල බෙහෙත් ගෙනල්ලා. ඕකෝයි දොස්තර මහත්තයාම ඇතුළට ගිහිල්ලා තීනවයින් පෙති වලින් හොඳම පෙති වර්ගයක් තෝරලා මේ අයෝ ගෙනත් දුන්නා. ආනේ ඒක නේද අම්මේ? කියපා උඹට කොහෙන්ද මේ පෙති හම්බුනේ? ඊළඟ මම විනෝදාන්තර පෙති එකතු කරන්න එක. ලෙඩක් තියෙන හින්දා නේ බෙහෙත් පෙති දුන්නේ. උඹට ලෙඩ වෙච්ච හින්දා දොස්තර මහත්තයා උඹට උපස්ථාන පෙති දුන්නේ. උඹට ගහපන්නකි ගහපන්. ඕකට යන්න දෙන්න එපා ගහපන්. අරපන් කෑ මොන්නේ ඕකද කන්නේ ඉරපන් ඉරපන්. මොකෝ උනේ? ඔය ඉතින් පොඩි නාට්‍යයක් පෙන්නලා වැඩේ ෂේප් කරලා ආවා. නාට්‍ය? ඔය දන්නවනේ උකුන් වැඩ කරපැස්ස කොහොමද කියලා. උඹට කිවර්නේ? ඒ ඔක්කොම. ඒ මොකද්ද බං? බල මොකක්ද? කාලා වගේ. මොකෝ කෑවයි? කෑවයි කියන්නේ ඉතින් තව ඩිංගෙන් දත් නැතුව තමයි බත් කන්නේ. ඒ මොකෝ?
එහෙමකෝ කියන්නේ බං අර ෆාමසියේ පියන්තේ ඇදලා තියෙන උපපාලන පෙති වගේක්. උඹ මොකටද පාමසින් උපත් පාලන පෙති ගත්තේ? මං කිල්ල උපපාලන පෙත්තක් නෑ. මං කිව්වේ මාස 3-4කින් පවුල ගෙදර ඇවිල්ලා ඉන්නවා. මොකක් හරි සේප්පන්ට් එකක් දාගන්න මක් හරි පෙතිකින්වත් දෙන්නේ කියලා. හරිනේ බං. මාස 4-5කින් පවුල ගෙදර ආවයි ගුවන් පස්සේ මේ කැස්තර හිම්බිසාරු වෙනේම දෙන්නේ නැහැ. දැන් ඉතින් හැංගිලා ඉඳපන්. මන්දයි විපත් පාලනය කරන්න කියලා උපත් පාලන පෙති අරන් ගියා.